Are you happy? Yes. Okay. Bye. Bye. Hi. අද කර්නවාලේ සෙලිබ්‍රේට් කරන්න යන්නේ. චූටි බබාලා එක්ක කර්නවාලේ සෙලිබ්‍රේට් කරන්න යනවානේ. Hi. Hi. ඉතින් අපි යාළගේ පල්ලියට ගියා. යාළ මෙතන ඉස්කෝලේ ගාම දහම් පාසලට තමයි යන්නේ. එතන තමයි මේ කර්නවාලේ කියන උත්සවය තියෙන්නේ. Rahayda කාලා බං. ඉතින් ඊට පස්සේ එතන පොඩි අයට රෙඩි කරලා තිබ්බා පාට කරන ඒවා, ඔය වගේ වෙස්මුණු හදාගන්න ඒවා. ඉතින් මෙහි ඉතාලි අය හරිම හොඳයි. ඉතින් චූටි අයට හරිම ආස වෙන විදියට තමයි ඒගොල්ලෝ හැමදේම කරන්නේ. ඉතින් ළමයින්ට තමයි මූලික තැන තියෙන්නේ. ඉතින් ඒක ඉවර කරලා ඉතින් මේ දෙන්න සතුටින් වුණාට පස්සේ අපි ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ ඉතින් ඇඳුම් මාරු කරගෙන මම පොඩි කෑමක් හැදුවා. යාළුවට ඉස්කෝලේ ගෙනියන්නත් එක්ක සහ යාළුවට එදාට රැයට කන්න. ඉතින් මම වැඩිපුර ටික හදලා ෆ්‍රීස් කරා. ඉතින් දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මං හවස හදපු කෑම මොකක්ද කියලා පේනවනේ. ඉතින් මම පැටිස් තමයි හැදුවේ. මේකේ පැටිස් ෂීට්ස් අපිට සුපර් මාකට් එකෙන් ගන්න තියෙනවා. ඉතින් ඒක නිසා හරිම පහසුයි. මම ඒකත් දාන්නම් මෙහි මිලාන් ඉන්න කෙනෙක්ට බලා ගන්න පුළුවන්. ඉතින් සුපුරුදු විදියට මම රෙඩි කරගත්තා ලුණු, සුදු ලුණු, අවමිරිස් කරපිංච, ඉතින් තොන්නු, ඒ හරි මස් මාළු මොනවා හරි. ඉතින් මේ ටිකේ අපේ ගෙදර මස් කන්නේ නැති නිසා නමුත් පොඩි අය නම් කනවා. ඉතින් මම මේකට තොන්නු දා ගන්නවා. ඉතින් මුලින්ම සුදු ලුණු මේ විදියට දාගෙන ඉතින් මම හොඳට ඒක ටෙම්පරාදු කරගෙන ඉතින් ලුණු අවමිරිස් කරපිංච ඒව ටික දාගෙන හොඳට මුලින්ම ටෙම්පරාදු කරගන්නවා. ඉතින් එදා මම උයලා ඉවරනාට පස්සේ තමයි මම මේකත් හැදුවේ. ඉතින් ඔයාලට හැපිට භාජන පේනවා. ඉතින් මම ඒ උයලා තමයි මේකත් හදාගත්තේ. එතකොට මට අර මම වෙන දවසටම කරගන්නවා. මොකද නැත්තම් මෙහි අපිට මේ කොණ්ඩේ හරි ඉඳුල් ගඳයි. ඉතින් උයන දාට අනිවාර්යෙන් නාන්න ඕනේ. ඉතින් මම කරන්නේ මට හදන්න පුළුවන් කෑම පොඩි අයට දෙන්න පුළුවන් දේවල් මම එදාට ඔක්කොම හදා ගන්නවා. ඉතින් වැඩිපුර තියෙන ඒවා මම ෆ්‍රීස් කරනවා. එතකොට උදේට එයා ෆ්‍රයි එකට දාලා යාලට ස්කූල් ගෙනියන්න දෙන්න ලේසි නිසා. ඉතින් දැන් මම මේකට ලුණු ටිකක් දාගෙන හොඳට මේක ටෙම්පරාදු කරගන්නවා. ඉතින් අපි බලමු පැටිස් එක කොහොමද හදාගන්නේ කියලා. මේ ෂීට් එක අපිට ගන්න පුළුවන් මෙහි ඉසලුංග එකකින් මිලාන් වල නම්. මම දන්නේ අනිත් සිටි වල තියෙනවද කියලා. මෙහි ඉසලුංග එකේ නම් තියෙනවා. මම ඒක මේ පැටිස් ටික හදන වෙලාවට ඔයගලන්ට පෙන්නන්නම්. පැටිස් ෂීට් එකේ නේම් එක නිල් පාට පැටිස් ෂීට්ස් වගේක් ඒක. ඉතින් ඒ එකකින් මට මං හිතන්නේ පැටිස් 9ක් 10ක් විතර හදාගන්න පුළුවන්. ඉතින් මම පැටිස් ෂීට්ස් 2ක් විතර හදාගන්නවා එකපාර. එතකොට මට අර මේ ෆ්‍රීස් කරගන්න පුළුවන් නිසා. මොකද අපිට හැමදාම උදේට නැගිටගෙන ඉඳුල් හදන්න බෑ. මොකද අපි ජැකට් දාගෙන එළියට යන හින්දා වින්ටර් කාලේ අපේ ජැකට් එකේ ඉඳලම අර ඒ මෙහි අපි ලංකාවේ විදියට කෑම හැදුවම ඒ ඔක්කොම ඉඳුල් අර ඇඳුම් වල රැඳෙනවා. ඉතින් ඒක අපිට නොතේරුණාට අපි එළියට බැස්සම තව කෙනෙක්ට ඒක තේරෙන නිසා තමයි අපි මෙහෙම කලින් කෑම හදලා ෆ්‍රීස් කරගන්නේ. හරි. ඉතින් මේ වෙලාවේ මම මේකට තොන්නු ටික එකතු කරගන්නවා. තොන්නු කියන්නේ සැමන්. සැමන් ටික මම එකතු කරගන්නවා. මෙහි කියන්නේ තොන්නු කියලානේ. ඉතින් මම සැමන් ටික මෙන්න මේ විදියට එකතු කරගන්නවා. එකතු කරගෙන එකත් හොඳට මම ටෙම්පරාදු කරගන්නවා. ඉතින් මම කලින්ම අල ටික තඹගෙන අල ටික චොප් කරගෙන මම රෙඩි කරලා තියාගත්තා. එතකොට මට පහසු නිසා. දැන් මම ලුණු චුට්ටක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඉතින් අවශ්‍ය කලමනා ටික දා ගන්නවා. ගම්බිරිස් අවශ්‍ය තමන්ට පදම හැටියට ඒ ටික දා ගන්නවා.
ගම්බිරිස් මේ කෑලි මිරිස් ටිකක්. ඉතින් ගොඩක් සැර කනවා නම් ඉතින් සැර වැඩියෙන් දාගන්න. ඉතින් අපේ පුංචි දෙන්නට මට ඒ ප්‍රශ්නේ නැහැ. යාලා තරමක සැරට යාලා කනවා. ගොඩම නෙමෙයි. මම මේ හදන සැර ප්‍රමාණයට ඒ දෙන්න හොඳට කනවා. ඉතින් ඒකින්ද මට ඒකේ කිසිම ගැටලුවක් නැහැ. කට්ලට් එකක් දුන්නමත් ඒ දෙන්න හොඳට කනවා. ඉතින් ඒක නිසා මම මේ වගේ දේවල් හදනවා. මොකද ඒගොල්ලෝ ඉතාලියේ හිටියට මේ ඒගොල්ලෝ පාස්තා ටිකක් කන්න හරි හොරයි. දැන් ඉස්කෝලේට එහෙම මම පාස්තා යවුවම මේ ඒක හැමදාම ඉතුරු වෙලා ගෙදර ගේනවා. ඉතින් මේ වගේ ඒවා මම ඉස්කෝල් එකට ඇරියාම එයාලා ඉතුරු වෙන්නේ නැහැ. එයාලා ඔක්කොම ටික කනවා. ඉතින් ඒක නිසා තමයි මම මේ වගේ හදාගන්නේ. ඉතින් මොනවද මම කියන්න ගියේ මේ වීඩියෝ එකෙනුත් මම කියනවා මේ දැන් මට ලසාඤ්ඤද මේ තිරමසුද කියලා ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. ඉතින් එතකොට තමයි මම ගේන්නේ. නැත්තම් ඉතින් අවශ්‍ය නැත්තම් මම ගේන්නේ නැහැ. මම ක්ලේක් බ්ලොග්ස් තමයි ගේන්නේ. ඉතින් ඊට අමතරව තමයි මේ වගේ කෑමක් හැදුවොත් මම ඒක අරගෙන එනවා. ඉතින් දන්නේ නැති කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් නිසා ඉතාලියේ ඉන්න අයට මෙහි සාමාන්‍යයෙන් අපිට පැටිස් අපි ගොඩාක් මං හිතන්නේ ගොඩාක් අය කඩෙන් අරගෙනනේ කන්නේ. අපි මේවා ගෙදර හදනවා හරි අඩුයි. ඉතින් ගෑනු පාර්ශවයට ඉතින් අපිට හදාගන්න කාලේ නැති නිසා අපි කඩෙන් අරගෙනනේ අපි ළමයින්ටත් දෙන්නේ. ඉතින් ඒකට හේතුව මේ පැටිස් ෂීට් එක ගොඩක් දෙනෙක් එස්ලුංගා එකේ තියෙනවා කියලා දන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැටිස් ෂීට් එක එස්ලුංගා එකෙන් අරගත්තම ඔයාලට මේකෙන් පොඩි අය ඉන්න අයට පවා හරි ලොකු අයට හරි අපිට ගෙදර හදාගෙන හවසකට හරි කන්න පුළුවන්. ඉතින් අපේ ගෙදර නම් වර්ධින්නේ නැහැ. හැම සතියෙම එක්කෝ පැටිස් නැත්තම් පේස්ට්‍රි අනිවාර්යෙන් හදනවම තමයි. මොකද මේ අපේ පොඩි දෙන්න ගෙනියන නිසා. හරි. මේ වෙලාවේ මම මේකට අල එකතු කරගන්නවා. ඉතින් මේකට මම මෙච්චර ගන්නවා අච්චර ගන්නවා කියලා නැහැ. මගේ අතේ මිම්මට තමයි මම මේක හදාගන්නේ. මොකද ඒකින්ද මට ප්‍රමාණ දාන්න බෑ. ඉතින් සාමාන්‍යයෙන් ලුණු ගෙඩි 3ක් 4ක් අල ගෙඩි 3ක් 4ක් වගේ ප්‍රමාණයකට ඉතින් ඔයගොල්ලන්ගේ අතේ මිම්මට අරගෙන මේ හදාගන්න. ඉතින් අච්චර දාන්න මෙච්චර දාන්න කියලා මට ඒක නිසා කියන්න බෑ. මොකද මේක දැන් මම හදලම මම දන්නවා මේ පේස්ට්‍රි ෂීට් එකක ප්‍රමාණයට හරි පේස්ට්‍රි ෂීට් දෙකක ප්‍රමාණයකට හරි යන ප්‍රමාණය තමයි මම හදන්නේ. පේස්ට්‍රි හෝ පැටිස්. ඉතින් මේ වෙලාවේ මම හදන්නේ පැටිස්. ඉතින් ඒකට යන ප්‍රමාණය වලට තමයි මම මික්සර් එක හදාගන්නේ. ඉතින් අපහු ගම්බිරි චුට්ටක් දානවා ටිකක් පාට මදි වගේ කියලා තේරුණ හින්දා ඔයගොල්ලෝ බය වෙන්න එපා. මොකද අපේ පොඩි අය සැර කන හින්දා මම හොඳට සැර දානවා. ඒ දෙන පුරුදු වෙලා ඉන්නේ දැන් ලංකාවට ගියා වුණත් මට ගැටලුවක් නෑ ඒක නිසා. මොකද ඒ දෙන්න සැර කනවා අනිත් ළමයි හා සමානව බලනකොට අපේ දෙන්න හොඳට සැර කනවා. කරෝල තෙල් දාලා ඉඳලම කනවා මම ඒ කලිනුත් කියලා ඇති. ඉතින් ඒ ගැන මට කිසි ගැටලුවක් නෑ. ඉතින් දැන් මම මේ වෙද්දි මේක හදාගෙන ඉවරයි. ඉතින් අපි බලමු මම කොහොමද පැටිස් ටික හදලා ඉවර කරගත්තම තියෙන්නේ කියලා. ඉතින් මේක හොඳට මම ටිකක් දුඹුරු පාට වෙනකන් ලිපේ අඩු ගින්දරේ තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද කරන්න කියලා. හරි මේ තියෙන්නේ මම හදාගත්ත මික්සර් එකයි පොඩි අර රවුන්ඩ් කටර් එකක් තියෙනවා. අර තියෙන්නේ එස්ලුංගා කියලා ගහලම තියෙනවා අර පැකට් එකේ. නිල් පාට පැකට් එකක්. ඉතින් දන්නේ නැති කට්ටිය බලා ගන්න. මේ නිල් පාට පැකට් එක මේ තියෙන්නේ පාස්තා බ්‍රිස්සේ කියලා තමයි තියෙන්නේ. ඒකේ නම මෙහි නමක් නිල් පාට පැකට් එකක්. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේත් හරියට මේකේ නම දාන්නම්. එතකොට ඒක ඔයගලන්ට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි පැටිස් ෂීට්ස් එක එන්නේ. මේ විදිහට ඔයගලන්ට දිග ඇරලා ගන්න තියෙන්නේ. මම හිතන්නේ ගොඩ දෙනෙක් මේක දන්නේ නැහැ. දන්නේ නැතිකම හින්දාම එයාලා පැටිස් ගෙදර හදලා දෙන්නේ නැහැ ළමයින්ට. මොකද කඩින්ම තමයි අරන් දෙන්නේ. මම නම් එහෙම නෙමෙයි. මම දවසකට දෙකකට හරියන්න හරි මම ෆීස කරනවා වැඩිපුර හදාගන්න ටික. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක රවුම් ඒවා තියෙන්නේ. කොටු එක තමයි පේස්ට්‍රි හදන්න තියෙන්නේ. ඉතින් මේ රවුම් එකෙන් මට මතක විදියට 8ක් හදාගන්න පුළුවන් එක ෂීට් එකකින්. ඉතින් මං ෂීට් මං හිතන්නේ මං දෙකකින් විතර හැදුවා. ඉතින් ওই විදියට මම හදාගන්නවා මුලින්ම රවුම් ටික කපාගෙන. ඊට පස්සේ ඉතින් ඒක මැද්දට ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ සුපුරුදු විදියට ඒකේ මැද්දට මේ මම සුපුරුදු විදියට දාගෙන පැටිස් ටික හදා ගන්නවා. ඉතින් වැඩිපුර තියෙන ටික මම ෆීස කරනවා. ඉතින්
ඔයාලා දන්නේ නැති කෙනෙක්ට තමයි මම මේක අරගෙන ආවේ මිලාන් ඉන්න කෙනෙක්ට. ස්ට්‍රොංගර් එකේ මෙන්න මේ ෂීට් එක අරගෙන ඔයාලට මොනවා හරි ඇතුළට දාලා ළමයින්ට දෙන්න පුළුවන්. ඉතින් කඩ කෑම කනවට වඩා ඇත්තටම ගෙදර හදලා දෙන එක හොඳයිනේ. ඉතින් මිලාන් වල ඉන්න කෙනෙක්ට පුළුවන් අරගන්න. ඉතින් අරගෙන හදලා දෙන්න. ඉතින් අපි බලමු හදලා ඉවරනාම කොහොම තියෙයිද කියලා. ඉතින් ඒකත් එක්කම ඉතින් මේ දවස්වල මම තව කේක්ස් වගේක් කරා. ඒවත් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට ඉස්සරහට ඕනේ vlogs මොනවද කියලාත් මට කියන්න. ඉතින් රස්නේ කාලේ එනකොට නම් travel vlogs ටිකක් වැඩිපුර ගේන්න පුළුවන්. අපි හිතාගෙන ඉන්නවා ලොකු ට්‍රිප් එකක් යන්න අපි 4 දෙනා. ඉතින් ඒ ට්‍රිප් එකේ vlogs උත් ඉස්සරහට කියන්නේ තව ටිකක් කල් තියෙනවා අගෝස්තු වල වගේ ගේන්න. ඉතින් අපි බලමුනේ ඉස්සරහට කොහොමද ඩේලි vlogs ගේන්නේ, කේක් vlogs ගේන්නේ ඔක්කොම එහෙම. ඔන්න දැන් මම රවුන්ඩ් ටික හදාගෙන ඉවරයි. ඉතින් අනවශ්‍ය කැලි ටික මම මෙන්න මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් ඒ වෙනුත් ඔයගලන්ට පුළුවන් ඕනනම් පාවිච්චියට ගන්න. සමහරක් වෙලාවට මමත් ගන්නවා සොසේජස් එහෙම ගෙදර තියෙනවා නම් මේක රවුන්ඩ් කරලා ඒ සොසේජස් වල තවරලා බිත්තර සාරු ටිකක් ගාලා දෙන්න පුළුවන්. oven එකේ දාලා ගන්න ඕනේ. ඉතින් oven එකේ හරි air fryer එකේ හරි. මේ තියෙන්නේ දැන් මම අර හදාගත්ත මික්සර් එක මම මේ විදියට රවුන්ඩ් ටික මැද්දට තියාගෙන යනවා. ඉතින් මං හිතන්නේ මට 10ක් විතර ඇවිල්ලා මං හිතන්නේ. ඔව් 10ක් විතර තියෙනවා. ඒ කියන්නේ එක රවුමකින් 10ක් හදාගන්න පුළුවන්. අර හරි එකම මිසූර එකෙන් ගන්න එකම මෙෂර්මන්ට් එකෙන් ගත්තම 10ක් හරියටම හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු හදලා ඉවරුනාට පස්සේ කොහොම වෙයිද කියලා. ඔගොල්ලෝ දිගටම ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe button එක ඔබන්න. හරි මේ විදිහට හැම එකටම එක සමානව දාගෙන ඉතින් දෙපැත්ත හිමීට අතින් චප්ප කරගෙන අලවගෙන මම මුකුත් ගන්න නැහැ නිකම්ම අතින් ඇලෙනවා. ඊට පස්සේ ගැරපුවක් ආදාරෙන් අර මාක්ස් ටික ඉතින් අර පැටිස් එකේ වගේ තියාගන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම ටිකක් ෆීස කරනවා මේ විදිහට පෙට්ටියකට දාගෙන. ඉතින් අවශ්‍ය ටික මම එයා ෆ්‍රයර් එකේ පහුවෙන්ද උදේ හදලා දුන්නා. එදා රැත් හැදුවා. මේ මට වීඩියෝ කරගන්න බැරුව ගියා. ඉතින් උදේ මතක් වෙලා තමයි වීඩියෝ කරේ. නැත්තම් මේක පෙන්වන්න වෙන්නේ නැති නිසා. ඉතින් මේ තියෙන්නේ එයා ෆ්‍රයර් එකේ යාලට දාලා දුන්න ටික. ඉතින් ඔහොම තමයි පැටිස් ටික මම හදාගත්තේ. ඉතින් ඔහොම තමයි මගේ හවස් වරුවක් අද ගෙවුනේ. ඉතින් ළමයි දෙන්නව කර්නවාලෙටත් එක්කන් ගියා. ඉතින් ඊට පස්සේ ඇවිල්ලා කෑමකුත් හැදුවා. ඉතින් ওই විදිහට පොඩි හවස් වරුවකුත් ගෙවුණා. ඉතින් ඔයාලත් එක්කත් මම ඒක ෂෙයා කරගත්තා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනින් එන්නම්. subscribe කරලා නැත්නම් subscribe කරන්න මාව. ගිහින් එන්න ආදරේ. bye